සුබසන්ධ්‍යාවක්. ගෙවෙන දවසේ උණුසුම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම නිමේෂ චමත් සංකල්ප. මම නිශාන්ති දිල්රුක්ෂේ. මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. මිනුවන් කුඩ ඇඟලුම් කම්හලක ආහාර විශවී 140 දිනක රෝහලේ. ජගත් මහා මණ්ඩලය ඇමතීමට ජනපති ඇමරිකාවට ඩොලරය ඉහළ යාමෙන් ඇතිවන ගැටලු වලට අගමැතිගෙන් විසඳුම්. බාධා මැද බොනැකල පාලම ජනතා අයිතියට නරේන්ද්‍ර මෝදිට මූල්‍ය වංචා චෝදනා. මිනුවන්කොඩ ප්‍රදේශයේ ඇඟලුම් කම්හලක ආහාර විශවීමෙන් සේවක සේවිකාවන් 140 දෙනෙකු රෝහල්ගත කර තිබෙනවා. අජීර්ණය වමනය ඇතුළු අසාත්මිකතා හේතුවෙන් ඔවුන් මෙම තත්වයට පත්ව තිබෙනවා. අද උදෑසන ඇති වූ මෙම සිද්ධියෙන් රෝගී වූ සේවක සේවිකාවන් මිනුවන්කොඩ හා ගම්පහ රෝහල්වලට ඇතුළත් කර තිබෙනවා. කෑමෙන් පස්සේ කියන තමයි හිතෙන්නේ. නෑ ගෙදර ගිහින් කාලේ වුණාට පස්සේ තමයි කොටම තිබුණා ඒ අමාරු ඉතින් වැල්ට ආවට පස්සේ තමයි මේ විස්තරික සිද්ධිය පිළිබඳ මිනුවන්ගොඩ මහජන සෞඛ්‍ය පරීක්ෂක කාර්යාලයෙන් විශේෂ විමර්ශනයක් ක්‍රියාත්මක කරනවා. රෝගී වූ අයගේ තත්ත්වය බරපතල නොවන බවයි මිනුවන්ගොඩ දිසාරෝහලේ දිස්ත්‍රික් වෛද්‍ය නිලධාරි සිසිර විජේසුන්දර මහතා ප්‍රකාශ කළේ. අදදී 8 වෙනකොට රෝහලට පෞද්ගලික ඇඟලුම් ආයතනයකින් රෝගීන් ලැබෙන්න පටන් ගත්තා. මේගොල්ලෝ මේ උදාන වශයෙන් තිබුණේ වැඩිකටුයි වමනයයි සංඛා බඩබුල්ලට යෑම. ඉතින් අපි රෝහලේ කාර්ය මණ්ඩලයේ මේ වෙනකොට ඇවිත් ඉන්නවා 132ක් අපේ රෝහලට පයි රෝගියන් තුන ප්‍රතිකාර ලබාගෙන තියෙනවා. රෝගීන්ගේ ප්‍රාර්ථක ප්‍රතිකාර ලබා දෙමින් යනවා. රෝගීන් තත්ත්වය බරපතල තත්ත්වයේ නැහැ. අවශ්‍ය ප්‍රතිකාර දීම දෙයක් යනවා. මාරු කිරීමේ අවස්ථාවකුත් නැහැ. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 73 වෙනි සැසිවාරයේ ඇමතීම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඇමරිකාව බලා අද රාත්‍රියේ පිටත් වෑමට නියමිතයි. ජනාධිපතිතුමන් එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල සැසිවාරයේ අමතන 4 වෙනි අවස්ථාව මෙයයි. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 73 වෙනි සැසිවාරය නිව්යෝක් නුවර එක්සත් ජාතීන්ගේ සංවිධාන මූලස්ථානයේදී පැවැත්වෙනවා. එක්සත් ජාතීන් සියලුම ජනතාවට සමීප කරවීම සහ සාධාරණ සමකාමී මෙන්ම තිරසර සමාජයක් සඳහා වූ ගෝලීය නායකත්වයේ සාමූහික වගකීම තේමාව යටතේ මෙවර සැසිය පැවැත්වෙන්නේ. එහි ප්‍රධාන සැසිවාරය ලබන 25 වනදා ආරම්භ කරන අතර එදින පස්වරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සැසිවාරය අමතා සියවිශේෂ දේශනය පැවැත්වීමට නියමිතයි. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමිෂන් සභාව ශ්‍රී ලංකාවට ඉදිරිපත් කර ඇති යෝජනා ක්‍රියාත්මක කිරීමේදී සහන ලබා ගැනීම මෙන්ම රටේ ස්වාධීනත්වයට ජාතික ආරක්ෂාවට සහ ත්‍රිවිධ හමුදාවේ ගෞරවයට හානියක් නොවන ලෙස කටයුතු කිරීම පිළිබඳ එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයට විශේෂ යෝජනාවක් ඉදිරිපත් කිරීමට අපේක්ෂා කරන බවද ජනාධිපතිතුමා මීට පෙර සඳහන් කළා. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල ප්‍රධාන සැසිවාරයට සමගාමීව පැවැත්වෙන ගෝලීය සාමය සඳහා වූ නෙල්සන් මැන්ඩෙලා සාම සමුළුව ලබන 24 වනදා පැවැත්වෙනවා. එම සමුළුව ඇමතීමටද ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා වෙත ආරාධනා ලැබී තිබෙනවා. ලෝක මත්ද්‍රව්‍ය ගැටලුව පිළිබඳ ගෝලීය ක්‍රියාමාර්ගයක් සඳහා වූ විශේෂ හමුවටද ජනාධිපතිතුමා සහභාගී වීමට නියමිතයි. ක්ෂය රෝගී මැඩලීමේ ව්‍යාපාරය සඳහා වූ සැසියක් සියලු රාජ්‍ය නායකයන්ගේ සහභාගීත්වයෙන් ලබන 26 වනදා පැවැත්වෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ මගින් පවත්වන බෝනමන රෝග පිළිබඳ සමුළුව ලබන 27 වනදා පෙරවරුවේ ආරම්භ කරනවා. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ වෙනි පුරුල් මෙහෙවරකට වූ රාජ්‍ය නායකයෙකු ලෙස එම සමුළුවේ විශේෂ දේශනයක් සඳහාද ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා වෙත ඇරයුම් ලැබී තිබෙනවා. එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහන මගින් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ආරම්භ කිරීමට නියමිත නව අරමුදලට අදාළ ගිවිසුමට අත්සන් තැබීමද ජනාධිපතිතුමාගේ මෙම සංචාර දිසිදුවන තවත් සුවිශේෂී කාර්යයක්. මේ අතර සැසිවාරයට සහභාගී වන රාජ්‍ය නායකයන් කිහිප දෙනෙකු සමග ජනාධිපතිතුමා සාකච්ඡා පැවැත්වීමටද නියමිතයි. ඩොලරයේ අගය ඉහළ යාමෙන් ඇති වූ ගෝලීය ආර්ථික අර්බුදයෙන් පැන යන්නේ නැතිව ඊට සාර්ථකව මුහුණ දෙන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. නාතන්ජි ප්‍රදේශයේ පැවති උත්සව කිහිපයකට එක්විමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේ. නාරවිල ශ්‍රී ගුණරත්න මහාවිද්‍යාලයට පැමිණි අග්‍රාමාත්‍යවරයා සිදු දරු දරියන් මහත් හරසරින් පිළිගත්තා. විද්‍යාලයේ ඉදිකරන සම්පත් මධ්‍යස්ථානයේ විරුද්ධ කිරීම අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. විද්‍යාලයේ දරු දරියන්ගේ දක්ෂතා දක්වලා ගැනීමටද අග්‍රාමාත්‍යවරයා එක් වුණා. ගමත් නගරයත් එක්කර මෙම ප්‍රදේශය දියුණු කරන බවයි අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළේ. හැම පාසලක්ම ජනප්‍රිය. මේ පාසල මේ ගමට ජනප්‍රිය. නැත්තම් ගමේ අය ඇවිල්ලා මේක ආරක්ෂා කරන්නේ. අපිට තියෙන්නේ මේ ජනප්‍රිය පාසලත් කොහොමද අධ්‍යාපන තත්ත්වය දියුණු කරන්නේ. හිතන්න එපා මේ පළවෙනි
පළවෙනි පන්තියේ පාසල් දෙවෙනි පන්තියේ පාසල් තියෙනවා කියලා. ළඟම පාසල් හොඳම පාසල් වැඩසටහන් විතරක් නෙමෙයි විවිධ ක්‍රමවේදවලින් දැන් ශිෂ්‍යයන්ට රක්ෂණය අපි ලබලා දෙනවා. මේ ඔක්කොම මේ කරන්නේ හොඳ අනාගත පරපුර ඇති කරන්න. ඒ සඳහා මේක පාසල් වලට සීමා කළා නෑ. අද ගම් පෙරළියේ වැඩසටහන යටතේ ගමේ තියෙන වැඩසටහන් කොම කරගෙන යනවා. ගමට ඕනේ මුදල් දෙනවා. අපි ඔක්කොම එකට එකතු වෙලා මේ මුදල් මේ අවුරුද්දෙත් එන අවුරුද්දෙත් දෙනවා ගමේ වැඩ කටයුතු කරන්න. තව හේතුවක් තියෙනවා. අද ගමේ මුදල් භාවිතය අඩු වෙලා. ඉතින් මේ වැඩ කටයුතු දුන්නාම ගමේ මුදල් භාවිතයත් වැඩි වෙනවා. එහෙනම් අපිට උවමනා වෙලා තියෙන විශේෂයෙන්ම ගමක් දියුණු කරන්න, ගමේ තියෙන පාසලක් දියුණු කරන්න, නගරේ තියෙන පහසුකම් ක්‍රමානුකූලව ගමට ලබා දෙන්න. එහෙනම් ඒ අලුත් ආර්ථිකයක් එන්නේ. වෙනතකින් කියනනම් අපි මාරවිලට ගෙනල්ලා නාත්තණ්ඩිය ගෙනල්ලා ඉතාලි ආර්ථිකයක් දෙනවා. වේගෙන් දැනුම වෙනස් වෙනවා. මේ වෙනස් වෙන ලෝකයට ගැලපෙන ආකාරයේ අධ්‍යාපන වෙනස්කම් සිද්ධ කරන්න මේ වෙනකොට අපි ආරම්භ කරලා තියෙනවා කියන එක කියන්න ඕනේ. ඩිජිටල් පන්ති කාමර දාන්න දැන් අපි මුදල් ප්‍රතිපාදිත වෙන් කරලා මේ වසරෙත් අපි මේ පන්ති කාමර 200ක් පමණ ආරම්භ කරනවා. නව තාක්ෂණයේ ඔස්සේ අලුත් වෙනස් වීම සමග අපි මේ වෙනස්කම් ටික කරන්න රජයක් විදිහට අපි ආරම්භ කරලා තියෙනවා. අපි අනාගතයේ දිහා දැකලා වෙනදා කවදාවත් පාසල් වලට ලබා දුන්න නැති භෞතික සම්පත්, මානව සම්පත් ලබා දෙන්න අපිට මේ අවුරුදු 3 මාස ඇතුළත කරන්න පුළුවන්. ලෝකයේ ජයගත්තු දේශපාලන ශේෂ්ඨයේ අවුරුදු 40ක් පළපුරුද්ද තියෙන ලංකාවේ වෙනස් විය යුතු හැම දේශපාලන වෙනස්කමක්ම ඉටු කරපු අධ්‍යාපන ශේෂ්ඨයා අපට ඔබට නොපෙනෙන මාවත දැකපු මගේ අග්‍රාමාත රනිල් වික්‍රමසිංහ මැතිතුමා මට අද අග්‍රාමාත්‍යවරයා විදියටත් හෙට මේ රටේ ප්‍රධාන පුරවැසියා විදියටත් ඉන්න බව ප්‍රකාශ කරමින් නාතණ්ඩිය මාරවිල ලුරුදු මහාවිද්‍යාලයේ ඉදිකරන සම්පත් මධ්‍යස්ථානයේ විරුද්ධ කිරීමද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. වත්මන් රජය ගෝලීය ආර්ථික අර්බුද හමුවේ පැන යන්නේ නැති බවයි අග්‍රාමාත්‍යවරයා මෙහිදී ප්‍රකාශ කළේ. එකකටකින් තෙල් මිල වැඩි වෙනවා. අනික් අතින් තෙල් මිල දී ගන්න ඩොලර් එක වැඩි වෙනවා. දැන් දෙගුණයකින් තමයි මේ තෙල් වල මිල වැඩි වෙන්නේ. අපේ සමහර භාණ්ඩ වල මිල ඇත්ත වශයෙන්ම වැඩි වෙලා නැහැ. ඒ තෙල් වල මිලදී බලපෑම නිසා ආර්ථිකයේ තුලම අනික් භාණ්ඩ වල මිල වැඩි වෙලා තියෙනවා. ඉතින් මේවා අපේ ආර්ථික සියල්ලක් ඇතුළෙන්ම යනවා. ඉන්දියාවෙන් යනවා, පකිස්තානෙන් යනවා, මැලේසියාවෙන් යනවා, ඉන්දුනීසියාවෙන් යනවා, චීනෙන් යනවා, යුරෝපේ යනවා. දකුණු ඇමරිකාවේ යන මේ ප්‍රශ්නේ නැත්තේ ඇමරිකාවට විතරයි. අන්න ඒකයි දැන් අද තියෙන තත්ත්වය. ඉතින් ඒ නිසා ඒ ප්‍රශ්නෙටත් අපිට මූණ දෙන්න වෙලා තියෙනවා. මේ ඔක්කොමට පස්සේ තවත් ප්‍රශ්නයක් අපිට බලපාන්න වෙයි. චීනයයි ඇමරිකාව අතරයි, කැනඩාවයි ඇමරිකාව අතරයි විශාල තීරුබදු යුද්ධයක් යනවා. මේක රටේ ආර්ථිකයටත් ප්‍රශ්නයක්, ගෙදර ආර්ථිකයටත් ප්‍රශ්නයක්. අපි ඒක දන්නවා. අපි බලන්නේ මේකට මූණ දිය යුතු පියවර දිහා බලන්න, සහන දිය යුතු පියවර දිහා බලන්න. දැන් තියෙන්නේ ගෝලීය ආර්ථික අර්බුදයයි එකට මූණ දෙන එක. ඒකට සාර්ථකව මූණ දෙනවා. ඒකෙන් ඈත් වෙන්නේ නැහැ. ඒකෙන් පැනලා යන්නේ නැහැ. මොකද අපි ලංකාව ඉදිරියට ගෙනියගෙන. අද අපි මේ තත්ත්වයේ ඉන්නේ. අපි අපනයන ආර්ථිකයක් නෙමෙයි. අපි ණයගත් ආර්ථිකයක්. ඉතින් අපි අපනයන ආර්ථිකයට යන්න තියෙනවා. දැන් මේ ප්‍රශ්න ගණනාවක් විසඳුවේ තැන මේක ප්‍රශ්නික අතහැරලා වැඩක් නැහැ කරන්න බෑ කියන්නේ. මෙතෙන්ට මූණ දීලා මේක ඉදිරියට ගෙනියගෙන. ඇයි? ගෙනියන්නේ අපි මේ රට හදන්නේ මේ පාසල් වල ඉන්න අනාගත පරපුරට. නාතණ්ඩිය වලහපිටිය මහවිද්‍යාලයට ගිය අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා එහි ඉදිකරන සම්පත් මධ්‍යස්ථානයේද විවෘත කළා. විද්‍යාලයේ දරුදරියන්ගේ කුසලතා දක්වලා ගැනීමටද අග්‍රාමාත්‍යවරයා එක් වුණා. දරුදරියන්ට දීප්තිමත් අනාගතයක් උදා කිරීමට වත්මන් රජය කැපවන බවයි මෙහිදී අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ. කර්මාන්ත වාගේම දැනුම වුමනයි, කාර්මික දැනුම වුමනයි, තාක්ෂණ දැනුම වුමනයි. ඒක ලබා දෙන්න තමයි මේ ආණ්ඩුවෙන් ක්‍රියා කරන්නේ. මේ අවුරුදු 5 යන්නේ පරණ ගැටලු සියල්ලම විසඳලා දාලා අලුත් අධ්‍යාපන ක්‍රමයකට සූදානම් වෙන්න. එහෙනම් මේ අවුරුදු 5ේදී අපිට පුළුවන් වෙලා තියෙන අපිට තිබුණේ ප්‍රශ්න වලට මූණ දෙන්න ආර්ථිකයට, ණය ප්‍රශ්නෙට මූණ දුන්නා, නියඟ 4කට මූණ දුන්නා. දැන් මේ ලෝකේ තියෙන ඇමරිකන් ඩොලර් එක ශක්තිමත් වීමෙන් අනික් මුදල් ඇත්ත වශයෙන්ම බාල්දු වීමෙන් ඇති අර්බුදය ඒකටත් අපි මූණ දෙන්න විසඳුම් හොයනවා. ඒ ඔක්කොම කරන්නේ මේ රටේ දියුණු අනාගතය ඇති කරලා මේ දරුවන්ට මීට වඩා හොඳ අනාගතයක් ලබලා දෙන්න. ආර්ථික අර්බුද හමුවේ පලාගිය අය යලි බලයට පැමිණියද රට ගොඩනැගීමට බැරි බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහමාන් මහතා පවසනවා. ඒකාබද්ධ විපක්ෂය මාධ්‍ය හමුවක් කැඳවමින් ප්‍රකාශ කළේ තමන් යලි බලයට පැමිණි පසු ආර්ථික පරිවර්තනයක් සිදු කරන බවයි. එම හමුවේදී මාධ්‍යවේදීන් ඇසූ ප්‍රශ්නවලට පිළිතුරු දුන් පාර්ලිමේන්තු මන්ත්‍රී බහින්ද රාජපක්ෂ මහතා. In your opinion, what is the realistic, what should be the current level of the rupee vis-a-vis the dollar? දැනට තියෙන තත්ත්වය
මේ තියෙන තත්ත්වය යටතේ තමයි මේ සියල්ලම මේ වැඩිවීමට හේතු වෙන්නේ මේ කලා හැලීමට හේතුව අද රටේ පවතින අතත් ඒ තත්ත්වය පාලනය කරගත්තොත් කෙලිම මැදිහත් වෙලා මම දැන් මේ ප්‍රශ්න වලට පිළිතුරු එතන ලැබෙන්නේ ඔබ යෝජනා කරන්න උත්සාහ අපි ආවම විතරක් අපි බලය ආපු දවසට අපි ඒක ක්‍රියාත්මක කරනවා මම නම් කනගාටු වෙනවා එතුමාට තියෙන ආර්ථික දැනුම හා එතුමාගේ දේශපාලන අවබෝධය ගැන. මොකද අද ලෝකයේ හැම රටක්ම එකින් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් ඉන්දියාව ආර්ථිකව සම්බන්ධ තීන්දුව తీරන ගන්නකොට අනිවාර්යෙන්ම මේක අපේ රටට බලපානවා. මැද පෙරදිග තෙල් මිල ඉහළ යනකොට අපිට බලපාන්නේ නැද්ද? එතුමාට බලය ලබා ගත්තත් මේක තේරෙන්නේ නැත්තම් මේ රට ගෙන යන්න බෑ. ඒ වගේම අපි මතක් කරලා දෙන්න ඕනේ 2015 වල එතුමා ඡන්දේ තිබ්බේ සුමනදාස මහත්තයා කියූපෙ ඉඳ නෙමෙයි. මුදල් අමාත්‍යාංශයේ ලේකම් පීබී ජයසුන්දර මහත්තයා තමයි එතුමාට කිව්වේ 2017-18 වෙනකොට මේ රටේ අනිවාර්යයෙන්ම ලෝකාර්ථිකයේ යම්කිසි ආකාරයේ අර්බුදයක් එනවා ඒ අර්බුදයට මුහුණ දෙන්න පුළුවන් ශක්තිමත්භාවයක මේ වෙලාවේ අපිට නැහැ කියලා තමයි 2017 තියන්න ඕන ඡන්දේ 2015ට ගෙනාවේ මොන මිනිහද Tamanගේ බලය අවුරුද්දකින් අඩු කරගන්නේ නැ මහින්ද මහත්තයාට මේ මොලේ අමාරුව තිබුණා මොලේ අමාරුව තිබෙ මොකක් ඉඳවත් නෙමෙයි එදා තිබුණු ආර්ථික සැලසුම් මනුව 2017 වෙනකම් මේ ආණ්ඩුවට යන්න බෑයි කියන එක එතුමා එදා දැනගෙන හිටියා ඒ පරාද වෙලා මහා නායක කන්දක් අපිට බාර දීලා පැනලා ගියා අය මොනම මගුලද කතා කරන්නේ එතුමාට එම වැඩපිළිවෙලකුත් නැහැ එතුමාට ඇවිල්ලා කරන්න පුළුවන් දෙයක්කුත් නැහැ මොකද එතුමා මුළු ජාත්‍යන්තරයේම කොන් වෙලා හිටපු නායකයෙක් අද එහෙම නෙමේ අද මේ ආණ්ඩුව ලෝකයේ තියෙන වැදගත් හැම රටක් එක්කම වැඩ කරන්න පුළුවන් තත්ත්වයක් අද මේ ආණ්ඩුව ගොඩනගලා තියෙනවා ආර්ථික අභියෝග තියෙනවා අපි පිළිගන්නවා අපි නැහැ කියලා කියන්නේ නමුත් ඒ ආර්ථික අභියෝග උඩ අපි පැනලා යන්නේ නැහැ ලෝකය ගැන දන්න අය ලෝක ආර්ථිකය ගැන යම් දැනුමක් තියෙන අය ඒක ගැන දන්නවා ඉතින් විමල් වීරවංශ මහත්තයා එහෙම දැනුමක් නැහැනේ තුමුල්ල හන්දියට ගිහිල්ලා නොකා නොබී බුදියගෙන ඉන්න තමයි එයා දැන් මයින්ද මහත්තයත් මංකොලොත් ඉඳන් විමල් වීරවංශ මහත්තයා වගේ කෙනෙක්ව තියාගෙන ඉන්නේ ඊට වඩා වැදගත් පුද්ගලයෝ නැද්ද මේ රටේ ආර්ථික විශේෂඥයෝ නැද්ද මයින්ද රාජපක්ෂ මහත්තයාට ගෙනල්ලා ළඟින් දෙපැත්තෙන් තියාගෙන මේ ආර්ථිකය පිළිබඳ විග්‍රහයක් කරන්න එයා එක්ක ඉඳලා තමයි මයින්ද රාජපක්ෂ මහත්තයාගේ බලයත් නැති උනේ දැන් ආයි බලය ලබා ගන්න බැරි වෙන්නේ ඒ ටික ඉඳ තමයි කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ රුපියලයි ඔක අතර තිය සම්බන්ධ කියන කරුණා ශ්‍රීලංකා රුපියල අවප්‍රමාණයේ වීම ආර්ථිකයේ කඩාවැටීමක් ලෙස සැලකිය නොහැකි බව මහ බැංකුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා පවසනවා. එය ලෝක ආර්ථිකයේ වෙනස්වීමක් නිසා සිදුවක් බවයි ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. 2018 වසරේ රුපියලේ අගය අවප්‍රමාණයේ වීම ප්‍රධාන වශයෙන් හේතු වන්නේ මේ ඇමරිකා එක්සත් ජනපදයේ ඔලිය අනුපාතය වැඩි කිරීම සහ ඇමරිකා එක්සත් ජනපදයේ ආර්ථික ශක්තිමත් වීම තුළ ඩොලරයේ අගය ශක්තිමත් වෙන්න ගත්ත ප්‍රධාන මුදල් එකක සාපේක්ෂව දියුණුවෙන් පවතින ආසියානු රටවල සහ වෙනත් රටවල මුදල් අගයන්වලට ඒක බලපෑවා. එක්සත් ජනපද ඩොලරයට සාපේක්ෂව ඉන්දියන් රුපියල 11%කින් අප්‍රමාණ වෙලා තියෙනවා. ඉන්දුනීසියා රුපියල 9%කට ආසන්න ප්‍රමාණකින් අප්‍රමාණ වෙලා. ඔස්ට්‍රේලියානු ඩොලර එක 7%ක් විතර වෙලා තියෙනවා. අපෙත් දැනට 8%කට වැඩිය ඒ ප්‍රමාණයට වගේ වෙලා තියෙනවා. එතකොට කවුරු හරි තර්ක කරනවා නම් මේ මුදලේ අගය අප්‍රමාණ වීම කියන්නේ ආර්ථික කඩවැටීම හෝ බාල්දුවීමක් කියලා. එතන සම්පූර්ණ වැරදි මතයක්. දැන් මීට පෙර වසරවලත් අපේ රුපියල් අගය අප්‍රමාණයක් තියෙනවා. 2011-12 කියන වසරවලදී 14%ක් විතර අප්‍රමාණ වුණා. 2015 වසරේදී 9%ක් විතර අප්‍රමාණ වුණා. ඒ අවස්ථාවේදී මේ මේසරේ වගේ හැම රටේම එක විදිහට වෙච්ච දෙයක් නෙවෙයි. ඒතොර එතනින් පෙන්නුම් කරන්නේ ඒ අවස්ථාවල රුපියල් අගය අප්‍රමාණ වීමේ අංකුසී ආකාරයකට දේශීයව ඇතිවෙච්ච ප්‍රශ්න නිසා වෙච්ච දෙයක්. ඒක ඒ වෙලාවේ ලංකාවේ රජයන් විසින් ක්‍රියාත්මක කර ආර්ථික ප්‍රතිපත්ති නිසා මේ වෙලාවේ තියෙන වෙනස තමයි මේක ප්‍රධාන වශයෙන් බලපාන්නේ විදේශීය කාරණයක් නිසා වෙච්ච දෙයක්. 2011-12 වසර තුල අප්‍රමාණය වෙනකොට අප සංචිත පීත බිලියන 8කින් ඩොලර් බිලියන 4ක් විතරම විඳන් කළත් අන්තිමට 14%ක් විතර වගේ ප්‍රමාණයකින් රුපියල් අප්‍රමාණය වුණා ඒ අවස්ථාවේ.
මේ වසරේ අපි විශේෂ මහ බැංකු කරපු දෙයක් තමයි 2018 වසරේ දැනට 109 කින් විතර අව ප්‍රමාණය වුණා. තවමත් අපි සංචිත යම් කිසි ආකාරයක අවුරුද්ද මුලදී පිටු ප්‍රමාණය ආකාරයෙන්ම තියාගන්න සමත් වෙලා තියෙනවා. ඒකට හේතුව ජාත්‍යන්තර වෙළඳපොළ තත්ත්වය හොඳට තියෙන කොට අපි සංචිත රස් කරගන්න. 2018 පළවෙනි කාර්තුව තුල ඩොලර් මිලියන 500ක් විතර අපි වෙළඳපොළෙන් අරගෙන අපි සංචිත වල ගොඩ ගහගෙන තියන් ගිටි. ඒකෙන් කොටසක් අපි දැන් පාවිච්චි කරා. මේ කාලය තුල අනවශ්‍ය විදියට සංචිත විශාල වශයෙන් අඩු කරගෙන නෙවෙයි මේ සැරේ අපි මැදිහත්වීම කළා යම් කිසි ආකාරයක පාලනය කරන් තියෙන්නේ. රටේ සංචිත යම් කිසි ආකාරයක ස්ථාවර තියාගන්න මොකද අපිට ඉස්සරහට විශාල වශයෙන් විදේශ ණය ගෙවීමට තියෙනවා. පහුගිය සති දෙක තුල අව ප්‍රමාණය වීම අවශ්‍ය ප්‍රමාණයට වැඩි. ඒ වගේ අවස්ථාවල බැංකු වල වෙළඳපොළට මැදිහත් වෙලා අවශ්‍ය කරන ඩොලර් ප්‍රමාණය සපයලා ස්ථාවර බවට පත් කරනවා. දැන් අපි මේ ක්‍රියාවලිය යෙදීගෙන ඉන්නවා. අපිට පුළුවන් මහ බැංකු වශයෙන් යම් කිසි ආකාරයක සහතිකක් දෙන්න ජාත්‍යන්තර ප්‍රවණතාවයටත් උරා වැඩිපුර අහිතකර ආකාරයට වෙනවා නම් තවත් සංචිත අපේ ළඟ තියෙනවා. අපි මැදිහත් වෙලා දැන් කරගෙන යන ආකාරයට යම් කිසි ආකාරයක මේක පාලනය කළ ස්ථාවර මට්ටමකට ඉතාම ක්‍රමානුකූලව කරගෙන යන්න අපිට පුළුවන් කියන එක තමයි ප්‍රකාශ කරන්න තියෙන්නේ. කාගේස් ෆුඩ් සිටි විරඳපුලේ බාණ්ඩ කිහිපයක මිල කරන් පිළිබඳ තොරතුරු දැන්. වියදම් ටිකෙන් ටික ඉහළ යන මේ දිනවල ඔබට සහනයක් වන්නට අත්‍යවශ්‍ය භාණ්ඩ රසක මිල ඇතුළු තවත් භාණ්ඩ 600කටත් වැඩි ප්‍රමාණයකින් වැඩි ඉතිරියක් ලබා දෙන්නට මෙවරත් කාගේස් ෆුඩ් සිටි සූදානම්. මේ අතරින් ඔබට වැඩිම ඉතිරියක් දෙන්නට දැන් සුදුසු ඉන කිලෝව රුපියල් 95යි. රතු පරිප්පු කිලෝව රුපියල් 110යි. තඹ පු සම්බා කිලෝව රුපියල් 102යි. සුදු සම්බා කැකුළු කිලෝව රුපියල් 103යි. රතු කැකුළු කිලෝව රුපියල් 62යි. ඉහළ යන වියදම් වලට ලොකු සහනයක් වන්නට වැඩියෙන් ඉතිරි කරන්න ඔබත් දැන් යන්න කාකීල් ෆුඩ් සිටියට. ක්‍රිකට් ලෝක කුසලාණය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතුමා වෙත ඉදිරිපත් කෙරුණා. 1996 ලෝක කුසලාණ ක්‍රිකට් ජයග්‍රහයේ නායක අමාත්‍ය අර්ජුන රණතුංග මහතායි එය ජනාධිපතිතුමා වෙත පිළිගැන්වුවේ. ලබන වසරේ පැවැත්වෙන තරගාවලියේ ක්‍රිකට් ලෝක කුසලාණය ලොව වටා ප්‍රදර්ශනය කරනවා. මේ වන විට ලෝක කුසලාණයේ ප්‍රදර්ශනය කෙරෙන්නේ ශ්‍රී ලංකාවේදී. එය ජනාධිපතිතුමන් වෙත ඉදිරිපත් කිරීම ජනාධිපති නිල නිවසේදී සිදු කෙරුණා. පොදුජන පෙරමුණේ ආධාරකරුවන්ගේ බාධා කිරීම මැද්දේ අත්තනගලු හරහා වැටි ඇති බොණෑගල පාලම විරුද්ධ කෙරුණා. වසර ගණනාවකට පෙර මෙම ස්ථානයේ අබලන් වූ පාලමක් පැවතුණා. එහිදී නව පාලමක් ඉදිකිරීමට හිටපු අමාත්‍ය අනුර බණ්ඩාරනායක මහතාගේ ඉල්ලීමකට අනුව බ්‍රිතාන්‍ය රජයෙන් රුපියල් 1400ක මුදලක් ලැබී තිබුණා. නව පාලම විවෘත කිරීමට නියමිතව තිබුණේ හිටපු ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරණතුංග, අමාත්‍ය ෆස්ස මුස්තාෆා යන මහත්මින්ගේ ප්‍රධානත්වයෙනුයි. එහෙත් මෙම ස්ථානයට පැමිණි පොදුජන පෙරමුණේ පිරිසක් විරුද්ධතාවක නිරත වුණා. ජනතාවට සේවය කිරීම උදෙසා දේශපාලනයක් අවශ්‍ය වන්නේ නැති බවයි මැති ඇමතිවරුන් මෙහිදී කියා සිටියේ. ඌ කියලා රටේ සංවර්ධනය නවත්තන්න බෑ. ඌ කියන කට්ටියත් හෝන් ඌ නොකියන කට්ටියත් මේ පාලම පාවිච්චි කරනවා. දේශපාලනය කෙසේ වුවත් සංවර්ධනයේදී අපි එකතු විය යුතුයි. හේතුව ගමේ සංවර්ධනය දේශපාලනය නිසා නැවැත්තුවා නම් ඒකේ හානිදායක තත්ත්වය මතුවෙන්නේ ඒ ජනතාවට. ඒ නිසා මං ඉල්ලීමක් කරනවා මේ ගම්වැසියන්ට දේශපාලනය කරන්න. හැබැයි ගමේ සංවර්ධනය අඩපණ කරන්න ඉඩ දෙන්න එපා. වර්තමාන රජය මේ ක්‍රියාත්මක කළා පස්සේ මේ ව්‍යාපෘති විවෘත කරන්න කටයුතු කරන්නේ වර්තමාන රජය කියන එක අපි අමතක කරන්න හොඳ නැහැ. කවුරුවත් ලබා දීපු බලයක් නෙමෙයි ජනතාව ලබා දීපු බලය. ජනතාව ලබා දීපු දේශපාලන ඇඟිලි ගැසීම් වලින් තොරව මෙරට ක්‍රීඩා ක්ෂේත්‍රය දියුණු කිරීමට කාලය එළඹ ඇති බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සමස්ත ක්‍රීඩාව වෙනුවෙන් ලෝකයේ තර්ක විතර්ක කරලා ලෝකයේ අභියෝගයට ලක් කරලා ක්‍රීඩාවට අයිති දිනා ගන්න එකට දේශපාලඥයෝ නායකත්වයේ දුන්නට කමක්. මං කියනවා වහාම ක්‍රියාත්මක වන පරිදි දේශපාලන ඇඟිලි ගැසීම් වලින් තොරව අපේ රටේ සියලුම ක්‍රීඩා ක්‍රියාත්මක වෙන්නට ඕන. මම රට පුරාවටම ඉඩකඩන් නැති නිවෙස් නොමැති ක්‍රීඩාවල නිරත වෙන අපේ රටට ඉමහත් ගෞරවයක් නම්බුනාමයක් ලබා දෙන ක්‍රීඩකයෝ විශාල ප්‍රමාණයක් සිටින ඉඩන් නොමැති නිවෙස් නොමැති ක්‍රීඩකින් වෙනුවෙන් මම ක්‍රීඩා ගම්මාන වැඩසටහන ළඟදිම දීප ව්‍යාප්ත මුළු රටම ආවරණය වෙන පරිදි ආරම්භ කරනවා කියන එක මම බොහොම ආඩම්බරෙන් සතුටින් මේ අවස්ථාවෙන් ප්‍රකාශ කරනවා.
සදා පූජිත අරවින්දද සිල්වාගම උදාගම්මානයේ ඉදිකිරීම් ආරම්භ කිරීමේ අවස්ථාවට එක්වෙමිනුයි අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ. බෙලියත්ත මිහිඳුපුර ප්‍රදේශයේ ගම්මානය ඉදිකෙරෙන්නේ. සැමට සෙවන යලි පිබිදෙන උදාගම්මාන වැඩසටහන යටතේ ඉදිකෙරෙන 1288 වන ආදර්ශ ගම්මානය මෙයයි. එහි නිවාස 27ක් ඉදිකිරීමට නියමිතයි. 2018 ITN ලෝක ළමා දින සැමරුම් උත්සවය වැලි ඔය සම්පත් නුවර මහවැලි ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. හැදෙන රටක වැඩෙන ළමයි තේමාවෙන් යුතුවයි මෙම ළමා දින උත්සවය පැවැත්වෙන්නේ. ඒ පිළිබඳ විශේෂ සාකච්ඡාවක් ශ්‍රී ලංකා යුද හමුදාවේ 62 වන සේනාංකයේ සේනාංකාධිපති බ්‍රිගේඩියර් සංජය වණිගසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. ඒ වැලියොය සම්පත් නුවර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී ළමා දින සැමරුම් උළෙල පිළිබඳව ප්‍රදේශයේ පාසල් රැසක විදුහල්පතිවරුන්ට සාකච්ඡාවට එක් වුණා. ITN ප්‍රධාන විධායක නිලධාරි චන්ද්‍ර තිලකරත්න මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. දැන් රට ඇතුලේ සාමයේ වටිනාකම, සංහිඳියාවේ වටිනාකම සහ ප්‍රජාතන්ත්‍රවාදයේ වටිනාකම දැනගෙන ළමයි හැදෙනවා. ඒ නිසායි හැදෙන රටක් කියලා අපි කියන්නේ. ඒ රටක වැඩෙන ළමයින්ට යමක් කරන්නටයි හැදෙන රටක වැඩෙන ළමයි තේමාවෙන් අර කතාවක් තියෙනවනේ කොළඹට කිරි අපිට කැකිරි කියලා අපි ඒක වෙනස් කරන්න හදනවා මේක උඩුගම් බලා යනවා වගේ වැඩක් අපි රටම එක පවුලක් වෙන අවස්ථාවක් මේක ඇතුළේ කිසිම වාණිජත්වයක් හංගලා නැහැ අපිට අවශ්‍ය මේ පණිවිඩේ රටට ගෙනියන්න ජාතික මාධ්‍ය ආයතනයක් හැදෙන්න ITN මාධ්‍ය ජාලය සහ ජාතික තරුණ සේවා සභාව එක්ව සංවිධානය කරන ගමට කෝටියක් වැඩසටහනේ 3 වන අදියර මෙවන විට ආරම්භ වී තිබෙනවා. එම අදියරද සාර්ථක කරගත හැකි බවයි ජාතික තරුණ සේවා සභාවේ අධ්‍යක්ෂ ජනරාල් සභාපති නීතිඥ එරන්ද වැලියංගේ මහතා පවසන්නේ. මේ සියල්ලෙන්ම අවසානයේ අපි බලාපොරොත්තු වන්නේ රටේ අනාගතය බාරගනින් තරුණ පරම්පරාවගේ නායකත්වය, පෞරුෂය, කණ්ඩායම් හැඟීම කියන මේ සියලුම ගුණාංග වර්ධනය කරලා රටේ අනාගතයට ඉතාමත් හොඳ තරුණ පරම්පරාවක් නිර්මාණය කරන්න. ඒ සඳහා අපිට මාධ්‍ය දායකත්වය ලබා දෙන ITN මාධ්‍ය ජාලයට මම මගේ හදපිරි ස්තුතිය උදකර සිටිනවා. ඒ මොකද රටේ තරුණයන් කරන හොඳ දේවල් වෙනුවෙන් මාධ්‍ය ආයතනයක් හැටියට මේ කරන සත්කාරය වෙනුවෙන් තුන්වන අදියර සඳහා රුපියල් ලක්ෂ 5000කට ආසන්න මුදලක් වැය කරමින් ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමට නියමිතයි. රටේ තරුණ තරුණියන් තම විවේක කාලය රටටත් ගමටත් වැඩදායි ලෙස ගත කිරීමට යොමු කිරීම මෙහි අරමුණ බවයි ඒ මහතා වැඩිදුරටත් කියා සිටියේ. ශ්‍රී ලංකාව විදේශිකයන්ට බොහෝ ආගන්තුක සත්කාර දක්වන රටක් ලෙස ලොව පුරා ප්‍රචලිතව පවතිනවා. එහෙත් ඇතැම් විට ඒ හොඳ නමට කැලලක් එක්වන්නේ විදේශිකයන් මෙරටට පැමිණ රට අභ්‍යන්තරයේ කිලෝමීටර 10ක් ගමන් කිරීමටත් පෙරයි. කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළෙන් විදේශිකයෙකු මෙරටට පැමිණි විගස රටේ පිරිසිදුකම පිළිබඳ ඔවුන් තුළ යහපත් චිත්‍රයක් මැවිදවා. ඒ ගුවන්තොටුපළ හා අවට පරිශ්‍රය පිරිසිදු තත්වයෙන් පැවතීම හේතුවෙන්. එහෙත් ගුවන් තොටුපළෙන් පිටව කිලෝමීටර කිහිපයක් ගමන් කිරීමේදී මහමග කැලිකසල ගොඩගැසී ඇති අයුරු බොහෝ ස්ථානවලදී දක්නට ලැබෙනවා. එය අවාසනාවන්ත තත්වයක් බවයි ප්‍රදේශවාසීන් මෙන්ම ව්‍යාපාරිකයන් පවසන්නේ. කටුනායක කිව්වොත් ගුවන්තොටුපළ නිදහස් වෙන කලාපේ නිසා ලංකාවෙන් ප්‍රසිද්ධයි. ඒ වුණාට පිරිසුදුකම අතින් පිළිවෙලා අතින් ක්‍රමවත් බව අතින් බොහොම පහළ තැනක තියෙන්නේ. ඇත්තටම අපේ නගරේ මේට වඩා හොඟ ලස්සන තියාගන්න පුළුවන්. කිසිම වෙනකෙන් සැලකිල්ලක් නැතිකම තමයි කසල මොකක් දාන්න හේතුව මේ බඳුන් තියලා නැහැ කසල දාන්න. දීකල් ලොකු අඩුපාඩුවක් නගරෙට. මේ වෙනේ මිනිස්සුන්ගේ නොසැලකිල්ලකම කිසිදු පිළිවෙලකින් තොරව කටුනායක ඇවරියවත්ත ප්‍රදේශයේ මහමග කසල දමා ඇති අයුරු දකින විදේශිකයෙකු තුළ ශ්‍රී ලංකාව පිළිබඳ පිළිකුල් සහගත හැඟීමක් ඇතිවීම වැළැක්විය නොහැකි. මෙහිදී අදාළ පළාත් පාලන ආයතනවලට පමණක් නොව මෙම ප්‍රදේශයට පැමිණෙන සියලු දෙනා සතුව කසල නිසි ලෙස බැහැර කිරීමේ වගකීමද පවතිනවා. එකී වගකීම හරි හැටි ඉටු කළහොත් එය රටේ කීර්ති නාමය ඉහළ නැංවීමටද ප්‍රබල පිටිවහලක් වන බව නිසැකයි. බෑන්ඩ් ද බෑන්ඩ් රියලිටි වැඩසටහනේ ගාල්ල දිස්ත්‍රික්කයේ පළමු වැඩසටහන ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේදී පැවැතුණා. අධ්‍යාපන අමාත්‍යාංශය නාලන්දා විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමය සහ ITN මාධ්‍ය ජාලය එක්වයි මෙය සංවිධානය කරන්නේ. මේ සම්බන්ධයෙන් වැඩිදුර තොරතුරු දැනගැනීමටයි දැන් අපේ සූදානම.
ශ්‍රී ලංකේ පාසල් තූර්ය වාදන කලාවේ නවම වෙනසක් සිදු කරමින් පාසල් තූර්ය වාදක කණ්ඩායම් රියැලිටි ප්‍රාසංගික වේදිකාවක් මතට රැගෙන එන බෑන්ඩ් ද බෑන්ඩ් අද දවසේ ප්‍රථම වටේ තුන්වන අධිරේ තරඟ පැවැත්වුවා දකුණු පළාතේදී මහනුවරින් ඇරඹී කොළඹ දිස්ත්‍රික්කයේ වෙත පැමිණින අනතුරු අපි තුන්වන අධිරේ තරඟ අද පැවැත්වුවේ දකුණු පළාතට ආශ්‍රිත වන සියලු පාසල් එකතු කරමින් ඒ අනුව මුළු මහත් තරඟාවලිය පුරාවටම පාසල් 100ට අධික ප්‍රමාණයක් සහභාගී වන්නට නියමිතයි අද දවසේ තරඟවල සමාප්තිය අපි සනිටුහන් කරන්නේ ශ්‍රී සිද්ධාර්ථ විද්‍යාලයේ වේදිකාව මත සිටියදී ඔවුන් තමයි අද දවසේ තරඟ වදින අවසාන කණ්ඩායම ඔවුන්ගෙන් පසු දකුණු පළාතේ තරඟවල සමාප්තිය සනිටුහන් කරනවා අපි යලිත් වතාවක් ලබන සඳුදා දවසේදී කොළඹ නගරයේ සිට කොළඹ නගරයේ තවත් පාසල් රැසක් ඒකරාශී කරගෙන මීළඟ සිවුවන අධිරේ තරඟ ප්‍රථම වටය සඳහා පවත්වන්නට සූදානම් වෙනවා ජාත්‍යන්තර වේදිකාවක් ශ්‍රී ලාංකේය පාසල් වෙනුවෙන් තනන්නට නලන්දා විද්‍යාලය අධිශිෂ්‍ය සංගමයත් ස්වාධීන රූපවාහිනී සේවයත් එක්වගෙන එන සාර්ථක වෑයමක ප්‍රතිඵලයයි ඔබ මෙලෙස බෑන්ඩ් ද බෑන්ඩ් ලෙස සෑම ඉරිදා දවසකම රාත්‍රී 7 සිට දකින්නට බලාපොරොත්තු වන්නේ මම ගල් රිච්මන්ඩ් විද්‍යාලයේ සිට අනුෂි හක්මනගේ සුති අනුෂි දෙමටකොඩ ඇති වූ ගින්නකින් දුම්රිය මැදිරි දෙකක් මුළුමනින්ම විනාශ වුණා. ඒ ඇතුළු තවත් ප්‍රවෘත්ති කිහිපයක් දැන් කෙටි සටහන විශේෂාංගයෙන්. අලුත්වැඩිය කටයුතු සඳහා දුම්රිය අංගණය වෙත රැගෙන විත් තිබූ මැදිරි දෙකක් මෙසේ විනාශ වී තිබෙනවා. ගෑස් කාන්දුවක් හේතුවෙන් ගින්න හටගන්නට ඇති බවටයි විශ්වාස කෙරෙන්නේ. දුම්රිය දෙපාර්තමේන්තුවෙන් මෙන්ම දෙමටකොඩ පොලිසියෙන්ද මේ වන විට විමර්ශන ක්‍රියාත්මක කරනවා. ගිරිතලේ වැවේ දියනෑමට ගොස් අතුරුදන් වූ පියාගේ සහ දියණියගේ සිරුරු අද උදැසන හමු වුණා. ගිරිතලේ වැවේ ඊයේ දහවල් දියනෑමට ගිය වයස අවුරුදු 45 වූ පියෙකු සහ 14 හැවිරිදි ඔහුගේ දියණියයි මෙලෙස ජීවිතක්ෂයට පත් වුණේ. මියගිය පුද්ගලයා ජනාධිපති ආරක්ෂක අංශයේ විදුලි කාර්මික ශිල්පියෙකු ලෙස සේවය කර තිබෙනවා. මොවුන් මිනුවන්ගොඩ ප්‍රදේශයේ පදිංචි කරුවන්. දියණිය දිය ගිලීමේදී අසල සිටි පියා ඇයව බේරා ගැනීමට යාමේදී මෙම අනතුර සිදුව තිබෙන්නේ. දඹුල්ල බුලාගල වැවේ ජලය සිඳියාම හේතුවෙන් ගොඩට ආ දැවැන්ත කිඹුලෙකුට කිසියම් පිරිසක් පහර දී බරපතල තුවාල සිදු කර තිබෙනවා. අතිකාල සේවාවලින් ඉවත්ව වෘත්තීය ක්‍රියාමාර්ගයක් ගෙන තිබුණද එය පසෙක දමා මෙම කිඹුලාගේ ජීවිතය බේරා ගැනීමට සීගිරිය වනජීවී නිලධාරීන් ක්‍රියා කළා. කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේ දෙවන දිනය අදයි. පොත් ප්‍රකාශකයන්ගේ සංගමයයි එය සංවිධානය කරන්නේ. බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේ සිට මේ සම්බන්ධයෙන් තොරතුරු ගෙන එන්නේ අප නියෝජිත නිෂාදේ ගුණවර්ධන. සුබ සන්ධ්‍යාවක්. මම මේ වෙන විට රැඳිලා ඉන්නේ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේ. ඔබ දන්නවා මේ වන විටත් ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය ආරම්භ වී හමාරයි. අද එහි දෙවන දිනය. ඔබට මතක් කරන්නට ඕනේ එළඹෙන සැප්තැම්බර් මාස 30 වනදා දක්වා මෙම ප්‍රදර්ශනය ඔබ වෙනුවෙන් විවෘතව පවතිනවා. පොත්වලට ආදරය කරන පොත් හා සම්බන්ධව ජීවත් වන ඔබටයි මේ කරන ආරාධනය. පැමිණෙන්න බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයට ඔබට හැකියාව තිබෙනවා සුවිශේෂී වට්ටම් සහිතව පොත් මිලදී ගැනට. මතක් කරන්නට ඕනේ විවිධ ප්‍රදර්ශන කුටි 400කට අධික සංඛ්‍යාවක් මෙම භූමිය තුල අද දවසේදී ඔබ වෙනුවෙන් ක්‍රියාත්මක වෙනවා. අපි ආරාධනා කරනවා පැමිණෙන්න මෙම ස්ථානයේ රුමට හැකියාව තිබෙන විශේෂ වට්ටම් සහිතව පොත් මිල දී ගන්නට. 20 වන වරටයි මෙවර ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ. ප්‍රදර්ශනයට සමගාමීව ලංකන් අයිල් සංග්‍රහව එළිදැක්වීමද අද පෙරවරුවේ සිදු වුණා. ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදින් වන රන්දිමා ආටිගල සහ චාන්දිනි කිරින්දයන මහත්මීන් මෙහි ප්‍රධාන සංස්කාරකවරුන් වනවා. පොත් ප්‍රදර්ශනයට සමගාමීව මාලක්කම නවකතා එළිදැක්වීමද සිදු වුණා. කුමුදු විජේතුංග මහත්මියයි එය රචනා කළේ. ඒ සමගින් ITN ප්‍රවෘත්ති අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk